සියලු දෙනාටම ආයිබෝවන් වණක්කම් අපි පුතේ දැන් පළවෙනි කොටස ඉගෙන ගත්ත දෙමළ වල ගියේ සතියේ නේද? අද කියලා දෙන්නේ පාසෙනි දෙවෙනි කොටස. අපි ඉලක්කමයි ඉගෙන ගත්තානේ. දැන් ඉලක්කම් වල තව තියෙන ඉලක්කම් කීපයක්. ඒ ඉලක්කම් කීපේ වචන කීපයක් තියෙනවා අපි දැන් උගන්වන්න හදන්නේ. ඉතින් ඔයාලට මේ ශිෂ්‍යත්වයට එනවා. ඔයාලා පහවසරේනේ. ඊට අමතරව මතක තියාගන්න ශිෂ්‍යත්වයේ විභාගයට සූදානම් වෙනකොට ඔයාලට වෙනම මම ලින්ක් එකක් දාලා ඔන්ලයින් සජීවීය දෙමළ විභාගයට අවශ්‍ය ප්‍රශ්න පත්‍ර කීපයක් කරනවා. උත්තර අපි දෙමළ විභාගයට කොහොමද මුහුණ දෙන්නේ කියන එක දෙමළ ටික ලියන්නේ කොහොමද කියන එක මම වෙනම සෙමිනාර් එකක් කරනවා නොමිනේ. අතපක්වත් ඔයාලෙන් ගන්නෙ නැහැ. එතකොට YouTube එකට සම්බන්ධ වෙලා ඉන්න අයට අපි මේ මැසේජ් එක දානවා. එතකොට අපි අංකයක් දානවා. ඒක WhatsApp group එකක් කරා කණ්ඩායමක් හදලා එකතු වුණාන් පස්සේ ඔන්ලයින් එක දවසක් පැය 3-4ක් අරගෙන සම්පූර්ණ විභාගයට එන ටික මම කියලා දෙනවා. ශිෂ්‍යත්ව විභාගයට එන ටික 4වෙනි 5වෙනි අහන්නේ. ඒ ටික මම කියලා දෙනවා. දැන් අද අපි ලියාගමු දෙවෙනි කොටස. පහ ශ්‍රේණියේ දෙවෙනි කොටස අද අපි ලියාගමු. ඉලක්කම් වල තා කීපයක් තියෙනවා විශේෂ නිර්දේශ අනුව ඒ ටික අපි ලියාගමු. එතකොට ඉලක්කම් ටික ලිව්වා විශේෂ නිර්දේශයේ එදා දුරු ඉලක්ක මේ ටික විතරයි තියෙන්නේ එදා දුරු ටික මේ ටිකයි 16 17 18 19 ඉරුපදු 16 16 17 17 18 19 කියන්නේ 19 ඉරුපදු කියන්නේ 20 ඉරුපදු කියන්නේ 20 ඔයාලා දෙමළ අකුරුත් එක්කම ලියාගන්න. එතකොට ලේසි ඔයාලට 6 පස්සේ යද්දී එතකොට දෙමළ හොදන්න පුළුවන් වෙන අකුරු එහෙම. ඉක්මනට මේක ලියා ගන්නකො තව ටිකක් තියෙනවා දෙන්න ඉලක්කම් නෙමෙයි දැන් තියෙන්නේ තව වචන කීපයක් තියෙනවා. ඒ ටික අපි ලියාගමු මේක ලියා ගන්න. හරි මේ ටික එහෙනම් ඔයාලා ලියා ගන්න ඕනේ. තව වචන කීපයක් තියෙනවා මම ඒ ටිකක් ලියන්නම්. ඉලක්කම් ටික හරි ඔන්න. මේ පහ වසරේ දෙවෙනි කොටස. පළවෙනි කොටස ඉගෙන ගත්තානේ. දෙවෙනි කොටස. මෙන්න මේ වචන ටිකක් ලියා ගන්න. කීලේ මේලේ උල්ලේ වෙලියේ එතකොට කීලේ කියලා කියන්නේ යට මේලේ කියලා කියන්නේ උඩ. එතකොට උල්ලේ කියලා කියන්නේ ඇතුළට. උල්ලේ කියන්නේ මොකද්ද? ඇතුළට. වෙලියේ
වෙලියේ කියලා කියන්නේ එළියට. උල්ලේ ඇතුළට වෙලියේ කියන්නේ එළියට. අපි කියන උල්ලේ වාංගෝ කියන ඇතුළට එන්න වෙලියේ පොංගෝ එළියට යන්න අපි කියනවානේ. දැන් ලියා ගන්න බලන්න. කීලේ යට මේලේ උඩ උල්ලේ ඇතුළට වෙලියේ එළියට. ලියා ගන්න බලන්න පුතාලා. පහවසරේ දෙවෙනි කොටස ඔය. දෙවෙනි කොටස කීලේ යට මේලේ උඩ උල්ලේ ඇතුළට වෙලියේ එළියට. හරි. එහෙමනම් ඔන්න දැන් මේ ටික ලියාගත්තානේ. මේ පහ ශ්‍රේණියේ දෙවෙනි කොටස. ඊළඟ දවසේ අපි උගන්වනවා 2 වෙනි කොටස. පහ ශ්‍රේණියේ පහ වසරේ 2 වෙනි කොටස ඊළඟ දවසේ අපි උගන්වනවා. එහෙමනම් මේ ටික පුතාලා ඔක්කොම ටික ලියා ගන්න. තේරුණාද? අදට එහෙනම් අපි මේ පාඩම අවසන් කරනවා. සියලු දෙනාටම ආයුබෝවන් වණක්කම්. අපි ලබන සතියේ ලබන කොටසින් හමු වෙමු.